ඒ කියන්නේ ලංකාවේ ජනකාන්තම ක්‍රීඩාව ක්‍රිකට් වන නිසා බොහෝ පාසල් ක්‍රීඩා කරන කණ්ඩායම් ක්‍රීඩාව හැටියට ක්‍රිකට් ක්‍රීඩාව තියෙන නිසා මව්දෙමව්පියන්ගේ අතිශය උනන්දුව ක්‍රිකට් වලට තියෙන නිසා තමන්ගේ දරුවා පාසලේ කණ්ඩායමට නියෝජනය කිරීම සමයි බික් මැච් එක සෙල්ලම් කරන්න ඒ වෙනුවෙන් මව්දෙමව්පියෝ නොකරන කැපකිරීමක් නැති තරමට ඇවිල්ලා තිබෙනවා. ඒවා සමහරවල් යහපත් කැපකිරීම සහ සමහරවල්ට අපි විශ්වාස කරන්න බැරි විදිහේ කැපකිරීම දක්වා. දැන් මේ ක්‍රීඩාවකට දරුවෙක් යොමු කිරීමයි ඔහු කණ්ඩායම නියෝජනය කරනවා හරි කියන කාරණාවයි මේක ටිකක් පටලවාගෙන තියෙනවා සමහර. සමහර අමල තත්ත්වවල ඒ සම්බන්ධයෙන් මොකක්ද කියන්න තියෙන්නේ? ඔව් ඒක මම නම් ඇත්තටම දැන් ඉස්කෝලේ අවුරුදු 20ක් විතර කෝච් කරන නිසා මට හොඳටම තේරෙනවා ගොඩක් තැන්වල පටලගෙන තියෙනවා. මොකද මේ ඒ කියන්නේ අම්මලා තාත්තලා ඒ කියන්නේ මම දකින්න ගොඩාක් ඉස්කෝලේ තියෙන ඉන්වොල්ව්මන්ට් එක වැඩි මට හිතෙන්නේ. දැන් ඉතින් ඒක නිසා ඒ කියන්නේ ගොඩාක් අර ඒ දරුවට කරන්න තියෙන දේවල් මාර්ගදර යට අර සෙන්ස් එකෙන් කරන්න පුළුවන්. මොකද මේ ක්‍රීඩාව එන්න මයින්ඩ් එකට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මයින්ඩ් එකෙන් කරගන්න බැරි මට්ටමට ඇවිල්ලා තිනවා පේරන්ට්ස්ලාගේ ඉන්වොල්ව්මන්ට් එක නිසා. මම නම් හිතන්නේ පේරන්ට්ස්ලා පුළුවන් තරම් ඒ අවශ්‍ය කරන අපි තුමු කැම බීම ටික ඊට පස්සේ ආයි ක්‍රීඩා භාණ්ඩ ටික ඊට පස්සේ ඒ වගේ අර පොදු දේව ට්‍රැවල් කරන ටික ඒ ටික බලනවා ඇරෙන්න අර ක්‍රීඩාවට අතපෙවීමෙන් ගොඩාක් ක්‍රීඩකයෝ මම දැකලා තිනවා මේ අපහසුතාවයට පත් වෙන. ඒක කරන්න හොඳ නැහැ කියන එක තමයි මගේ නම් පෞද්ගලික මතය. විශේෂම කාරණාව සමහර පාසල්වල ඕනෑ තරම් ක්‍රීඩා තියෙනවා. දරුවා සමහර වෙන ක්‍රීඩා වලට කැමති, චෙස් ක්‍රීඩාවට කැමති වෙන්න පුළුවන්. සමහරවල්ට බාස්කට් බෝල් වලට කැමති වෙන්න පුළුවන්. ඒ පාසලේ වොලිබෝල් තියෙනවා, වොලිබෝල් ක්‍රීඩාවට කැමති වෙන්න පුළුවන්. හැබැයි අම්මලා තාත්තලාගේ හැමදෙනාගේම උත්සාහය තියෙන්නේ මේක තමයි ෆැෂන් එක. අන්තික ඔය කරලා කාටද හරියන්නේ? ක්‍රිකට් ගහලා එක IPL එකක් ගහගත්තා නම් ඇති වගේ අදහසකින් ක්‍රීඩා කටයුතු කරන ආකාරය මම හිතන්නේ මේ කෝච් කෙනෙක් හැටියට මේක පොඩක් කිව්වොත් වටිනවා. ඔව් මට මේ කොළඹ රාජකීය විද්‍යාලේ ඉන්නකොට තේරුණා. ඒ කියන්නේ ක්‍රිකට් සිලෙක්ෂන් එකක් තිබ්බොත් සාමාන්‍යයෙන් එනවා ළමයි 400ක් 500ක්. ඒ කියන්නේ සෙක්ෂන් එකම වගේ එනවා. ඉතින් සමහර බහුතරයකට විශේෂයෙන්ම දෙමෝපියන්ට ඕමනාවක් තියෙනවා ක්‍රිකට් ගහන්න බැරි වුණත් ඒ ළමයා ක්‍රිකට් ගස්සන්න. මම හිතනවා ඉතින් අර ඒක එච්චරම හොඳ දෙයක් නෙමෙයි. මොකද වෙනත් ක්‍රීඩාවට සමහර කිර දක්ෂ වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ අර දෙමෝපියන් අතේ මාර රෝල් එකක් තියෙනවා. මේ ජූනියර් විශේෂයෙන් ජූනියර් ක්‍රිකට් සෙල්ලම් කරද්දී මම ගොඩාක් ජූනියර් ක්‍රිකට් එක තමයි කෝචින් කරේ. මේ ගොඩාක් අර ඉන්වොල්ව්මන්ට් එක අඩු කරනවා නම් හරිම ලේසි. නැත්නම් ඒකේ ළමයාටත් ලොකු කරදරයක් තියෙනවා, පාසලටත් කරදරයක් තියෙනවා, පුහුණු කරුවන්ටත් කරදරයක් තියෙනවා. ඉතින් අර ඒක අවම කරගන්න පුළුවන්. මම හිතනවා නොදුනුවත්කමෙන් කරන දෙයක් කියලා. ඉතින් මම ඇත්තට මම පොඩි කාලේ දුනිත් වෙල්ලාලගේට මම 4 වසරේ මං ගාවට ආවේ. එනකොටත් ඒ තාත්තත් ක්‍රිකට් කැප්ටන් කරලා තිබුණා. ඉතින් මේ ඒ අර සමහර ක්‍රිකට් දන්න අය හරි ලේසියෙන් ඒක තෝර බේරගෙන කරනවා. හැබැයි සමහරක් අය බහුතරයක් මම දකිනවා පේරන්ට්ස්ලා ඉන්වෝල්ව් වෙලා ළමයාගේ ක්‍රිකට් එක මේක ඉවසීම නැති කමින් ක්‍රිකට් එක නැති කරලා දාන ගතිය මට මේ මෑත කාලේ ජූනියර් ක්‍රිකට් විශේෂයෙන් යනකොට මට ඒක තේරලා තියෙනවා. මාත් ඒක මේ අපි ක්‍රිකට් එක්ක නිකන් ක්‍රීඩාවත් එක්ක අපි ගැවසෙන නිසා මේ පැහැදිලිව පේන්න තියෙන එකක් සෑහෙන නුවමනා තරම් සමහර කැපකිරීමක් නෙමෙයි මම මේ වචනේ කැපකිරීම කියන වචනේට තියෙන ගරුත්වයක් නැති වෙනවා. ඒ කියන්නේ තමන්ගේ දරුවා ටීම් එකට දාගන්න, ටීම් එකේ ක්‍රීඩා කරන්න, බිග් මැච් එක ගස්සව ගන්න සමහරු කරන කියන දේවල් අම්මලා තාත්තලාට නුහුලන තරම්. ඒ කියන්නේ ඒ පදවිවින් වලට ගැලපෙන්නේ නැති තරම් සමහර තැන්වලදී සමහර කාරණා බරපතල විදිහට උඩ දුවමින් පවතිනවා. එහෙනම් මේ සංස්කෘතිය වෙනස් කර ගන්න ඕනේ. සහ ක්‍රීඩාවකින් පොද ඔය කොච්චර ක්‍රිකට් සෙල්ලම් කළත් දැන් රෂාන් ඔච්චර ක්‍රිකට් එකක් ගහලා රෂාන්ට බැරි වුණා මේ නැෂනල් ටීම් එකට එන්න. ජාතික කණ්ඩායමට එන්න. මොකද එක වරකට සාමාන්‍යයෙන් 15 දිනකකින් සංචිතයක් තෝරගන්න අන්තිමට සෙල්ලම් කරන්නේ 11 දිනක් විතරයි. ලංකාවේ ලක්ෂ ගාණක් දරුවෝ ක්‍රිකට් ක්‍රීඩා කරනවා අද වෙනකොට. ඒ හින්දා මේ කවදා හරි දවසක නැෂනල් ගහනවද නැද්ද කියන එක නෙවෙයි. ඒ තුලින් හොඳ පෞරුෂත්වයක් ඇති දරුවෙක් ක්‍රීඩාවක් කිරීම ඉතාමත්ම වැදගත්. ඒ ක්‍රීඩාව තුලින් හොඳ පෞරුෂවත් දරුවෙක් හදාගන්න. ඕක තමයි අම්මලා තාත්තලා ප්‍රධාන වශයෙන්ම බලාපොරොත්තු විය යුතු කාරණාව. මේක තව පොඩි දෙයක් ඇඩ් කරන්න. දැන් තව පැත්තක් තියෙනවා. දැන් අපි දැක්කොත් මම කෝච් කරලා තියෙන ශ්‍රී ලංකා ප්ලේයර්ලා එහෙම ගොඩ දෙනෙක් දැක්කොත් මට තේරුණා ඒ කියන්නේ ඇත්තටම පළවෙනි පුහුණුකරුවායි ඒ පළවෙනි දේ දෙන්නේ ඇත්තටම තාත්තා. දැන් අවිෂ්ක ෆර්නැන්ඩෝගේ තාත්තා ගත්තොත් එයත් එක්ක නිතර පිටිපස්සෙන් හිටලා ඒ විදියට. ඊට පස්සේ මම දකිනවා වෙල්ලාලගේ තාත්තා ගත්තොත් ඒ විදිහට. හැබැයි සමහරක් අයට ඒ නොලෙජ් එක තිබුණා. ඒගොල්ලෝ කොයි සීමාවටද යන්නේ? සීමාව ඉක්මවා යෑම තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් අම්මා කෙනෙක් නම් සමහර අපි දැන් අම්මලා ගොඩාක් ඉන්නෝල් ලොකුවට ඉන්නෝල් වෙනවා. අම්මා කෙනෙක්ට තියෙන ආහාර ටික දීලා ඇඳුම් ටික හොදලා දීලා ඒ අර එයාට වගකීම් ටික හරියටම මේව කරගෙන අම්මයි තාත්තයි ප්ලේයට මම මොනවද කරන්නේ? දැන් මම රෙහාන්ගේ අපි ගත්තොත් එහෙම ඉගෙනීම් පැත්ත බලන්නේ අම්මා. මම බලන්නේ ක්‍රීඩා පැත්ත. ඒවා ඉම ට්‍රැවල් කරන ටික ඒ වගේ අර දෙන්න මේක බෙදා ගන්නවා නම් හරි ලේසියෙන් පහසුවෙන් මේ ක්‍රීඩකයව ඉස්සරහට ගෙන්න පුළුවන්. ඒක අර
ඕව යන්න ගත්තර පස තමයි මේ ප්‍රශ්නය මතු වෙන්නේ. අන්නේ අම්මුව සමහල්ලාවට පුතාලගේ ක්‍රිකට් මෙච්චක් බලාගෙන ඉන්න අම්මල තාත්තලා අතරේ කෝච්ට වඩා දේවල් දන්නවා යම්මල ඒකළු හිතන්නේ එහෙමයි පුදුමාකාරය ඒ වහගෙනන්නට අර ක්‍රිකට් සාමාන්‍ය දැනුමක් හරි තියෙන කෙනෙට් කල්පනා කරනවා මේ මිනිස්සු කොතන්ටද මේ යන්න හදන්නේ වගේ තැනකට